Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. ඔන්න අදත් ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබ දැනගත යුතු තවත් එක් වාක්‍ය රටාවක් ඉගැන්වීම සඳහායි මේ සූදානම් වන්නේ. When you speak in English, you can use this sentence pattern. ඔයා ඉංග්‍රීසියෙන් කතා කරනකොට මේ වාක්‍ය රටාවත් භාවිත කරන්න පුළුවන්. අද ඔයාට උගන්වන sentence pattern එක තමයි used to කියන වාක්‍ය රටාව. used to කියන්නේ පුරුදුව සිටියා කියන එක. මම දුම් බොන්න පුරුදුව සිටියා. අපේ තාත්තා මත්පැන් ගන්න පුරුදුව සිටියා. මම කම්පියුටර් ගේම්ස් ගහන්න පුරුදුව සිටියා. පුරුදුව සිටියා යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීමේදී අපි used to භාවිත කරනවා. මෙහිදී ඔබ වැරදි අවබෝධයක් ගන්න එපා. used කියන්නේ පාවිච්චි කරනවා. එහි අතීත කාලයේ used පාවිච්චි කළා. එහෙම අදහසක් ඔබ මෙහිදී ගන්න එපා. used to කියන්නේ පුරුදුව සිටියා කියන එක. අපි උදාහරණ වාක්‍යයක් අරගෙන මේක තවත් හොඳින් ඉගෙන ගනිමු. මම දුම් බොන්න පුරුදුව සිටියා. දුම් බොනවට අපි smoke කියනවා. I used to smoke. I used to smoke. මම දුම් බොන්න පුරුදුව සිටියා. මෙහිදී වර්තමානයේදී දැන් දුම් බොන්න බෑ. අතීතයේදී පුරුදුව සිටියා. හැබැයි දැන් දුම් බොන්නේ නැහැ. වර්තමානයේදීත් මේ දැනුත් දුම් බිබී I used to smoke කියන්න බෑ. ඒ හොඳින් ඔබ මතක තියාගන්න. තවත් උදාහරණයකට අපි යමු. මගේ තාත්තා මත්පැන් ගන්න පුරුදුව සිටියා. My father used to take liquor. liquor කියනවා අපි මත්පැන් වලට. My father used to take liquor. තාත්තා මත්පැන් බොන්න පුරුදුව සිටියා. හැබැයි දැන් තාත්තා මත්පැන් ගන්නෙ නෑ. ඒක ඔබ හොඳින් මතක තියාගන්න. තව උදාහරණයකට අපි යමු. මම කම්පියුටර් ගේම්ස් ගහන්න පුරුදුව සිටියා. I used to play computer games. මම හිතනවා ඔබට ඉතාම පහසුවෙන් මේ වාක්‍ය රටාව තේරුම් ගන්න පුළුවන් ඇති කියලා. Hope you can understand this sentence pattern very well. ඉතින් මම ඔබට යෝජනා කරනවා මේ වීඩියෝ එක බලලා අවසානයේට කමෙන්ට් එකක් වශයෙන් වාක්‍යයක් නිර්මාණය කරලා යන්න. ඔබ කරන්න පුරුදුව සිටිය දෙයක් වාක්‍යයක් වශයෙන් කමෙන්ට් එකක් දාලා යන්න අමතක කරන්න එපා. හරි, අපි තව උදාහරණයකට යමු. අපි ඉරිදට බීච් එකට යන්න පුරුදුව සිටියා. We used to go to the beach on Sundays. ඉරිදා දිනවලට on Sundays. සතියේ දවසක් සමග ගන්න නිපාත පදය තමා on කියන නිපාත පදය. මාසයක් සමග ගන්න අපි in. සතියේ දවසක් සමග ගන්න අපි on කියන preposition එක. We used to go to the beach on Sundays. Right. අපි තවත් උදාහරණයකට යමු. කාන්ති පැණි රස කෑම කන්න පුරුදුව සිටියා. කාන්ති used to eat sweets. Sweets කියනවා පැණි රස කෑම වලට. ඔයා හොඳින් දන්නවා ඒක. අමුතුවෙන් කියන්න දෙයක්වත් නැහැ. කාන්ති used to eat sweets. දැන් ඔයාට කියන්න අවශ්‍යයි නම් මම පැණි රස කෑම කන්න පුරුදුව සිටියා. කොහොමද කියන්නේ ඒක? I used to eat sweets. පැණි රස කෑම කන්න පුරුදුව සිටියා. අපි තව වාක්‍යයක් හදමු. මම කාටුන් බලන්න පුරුදුව සිටියා. I used to watch cartoons. ඔබට වාක්‍යයේ විදිහට නිර්මාණය කරන්න පුළුවන්. මම 6 වසරේ ඉන්නකොට මම කාටුන් බලන්න පුරුදුව සිටියා. When I was in grade 6, I used to watch cartoons. ඒ විදිහට සංකීර්ණ වාක්‍යනුත් නිර්මාණය කරන්න ඔබට පුළුවන් මේ වාක්‍ය රටාව භාවිත කරලා. ඉතින් මම ඔයාලට යෝජනා කරනවා තව වාක්‍ය මේ වාක්‍ය රටාවෙන් හදලා පුරුදු වෙන්න. ඔබ ඉංග්‍රීසියෙන් කතා කරනකොට මේ වාක්‍ය රටාවනුත් භාවිත කරලා ලස්සන කරගන්න ඉංග්‍රීසි කතාව. හරි. එහෙනම්
කමෙන්ට් එකකුත් දාලා යන්න used to භාවිතා කරලා වාක්‍යයක් හදලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහිල්ලා එන්නම්. See you later. Bye.